Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. ඉතින් ගොඩාක් ඔයාලා මගෙන් අහලා තිබිච්ච තවත් වීඩියෝ එකක් ඇවිල්ලා කොහොමද ස්පා සෙලෝන් එකේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්නේ මට රිවිව්ස් කරලා දෙන්න කියලා ගොඩාක් දෙනෙක් මට රෙකමෙන්ඩ් කරලා තිබ්බා. ඉතින් ඒත් එක්කම අහලා තිබිච්ච තවත් ප්‍රශ්නයක් ඇවිල්ලා මෙන්න මේ කර්ලි හෑර් සම්බන්ධයෙන්. ලංකාවේ ගන්න පුළුවන් නිෂ්පාදනත් එක්ක කොහොමද කර්ලි හෑර් එක මේන්ටේන් කරන්නේ? කර්ලි හෑර් එකට ට්‍රීට්මන්ට් කරන්නේ කොහොමද කියලා ගොඩාක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා. ඉතින් මෙන්න මේ ප්‍රශ්න දෙකටම විසඳුමක් අරගෙන තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලා ගාවට ආවේ. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ස්පා සෙලෝන් එකේ එන නිරලි ඇන්ඩ් ජැස්මින් කියන කලෙක්ෂන් එක පාවිච්චි කරලා කොහොමද මේ විදිහට ලස්සනට කර්ල් එක මේන්ටේන් කරන්න කියලා. එහෙනම් ගිහලා බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. හරි එහෙනම් අපි ට්‍රීට්මන්ට් එක පටන් ගමු. ඉතින් පළවෙනියටම මම පාවිච්චි කරන්නේ මෙන්න මේ වාත කියන කැටගරි එකේ එන නිෂාදී ස්කැල්ප් ඇන්ඩ් හෙයාර් ඔයිල් ට්‍රීට්මන්ට් එක. ඉතින් ගොඩක් දෙනෙක් ඔයිල් ට්‍රීට්මන්ට් කිව්වම කැමති නැහැ. විශේෂයෙන්ම හර්බල් ඔයිල්ස් වලට දාන්න කැමති නැහැ. අර ගොඩක් අර ගඳක් තියෙනවා ගොඩක් නැත්නම් සෙන්ට් එක ස්ට්‍රෝං වැඩි කියලා. හැබැයි මේ ඔයිල් එක එහෙම ගොඩක් හෙවි ස්මෙල් එකක් නෑ. ගොඩක් මයිල්ඩ් හොඳ ඖෂධීය සුවඳක් තමයි එන්නේ. ගොඩක් මුකුණු වෙන්න තීකිරින්දිය වගේ ගොඩක් හොඳ ඖෂධීය අන්තර්ගතයක් මෙහි තියෙනවා. අනිත් පැත්තෙන් සාමාන්‍යයෙන් ඔයිල් කරන්න කියලා කිව්වම ගොඩක් දෙනෙක් පීනස රෝගියෙක් නම් ඔයා ගොඩක් වෙලාවට ඔයිල් ට්‍රීට්මන්ට්ස් කරන්න අකමැති. මොකද ගොඩක් ඔළුවට තෙල් සත්කාර කරනකොට මෙන්න මේ පීනස තත්ත්වය ඇවිස්සෙන නිසා. හැබැයි මෙන්න මේ ඔයිල් එක ඔයා පාවිච්චි කරොත් ඒ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මොකද මේ ඔයිල් එක ගොඩක් පීනස් රෝගීන්ටත් ඉතාමත්ම ගුණදායී හෙයාර් ඔයිල් එකක් වෙන නිසා. ඉතින් මම මේ විදිහට මගේ ස්කැල්ප් එකටයි හෙයාර් එකටයි මේ ඔයිල් එක හොඳින් ආලේප කරගෙන සම්බාහනය කරගන්නයි යන්නේ. ඉතින් ඔයාට පුළුවන් පුළුන් කෑල්ලක් ආධාරයෙන් හරි මේ ඔයිල් එක තමන්ගේ හිස් කබලට ආලේප කරගන්න. ඉතින් මේ විදිහට ඔයාට තියෙන්නේ මේ ඔයිල් එක හොඳට ඔයාගේ හිස් කබලේ ආලේප කරලා සාමාන්‍යයෙන් මිනිත්තු 15ක් විතර හොඳින් සම්බාහනය කරන්න. ඉතින් මේ ඔයිල් එකෙන් ඇත්තටම ඔයාට පුළුවන් ඔයාගේ කොණ්ඩේ හැලෙන එක අඩු කරගන්න. ඒත් එක්කම ඔයාගේ කොණ්ඩේ වැවෙන ප්‍රමාණය වැඩි කරගන්න. නැත්නම් growth එක වැඩි කරගන්න. ඒත් එක්කම කොණ්ඩේ ශක්තිමත් කරන්න. හිස් කබලට සහ ඔයාගේ කොණ්ඩේට අවශ්‍ය පෝෂණය ලබා දෙන්න පුළුවන්. ඒත් එක්කම ගොඩක් කර්ලි හෑර් තියෙන අයට ප්‍රශ්නයක් මෙන්න මේ කොණ්ඩේ ඩ්‍රයි වෙන එක. මෙන්න මේ ඩ්‍රයිනස් එක නැති කරගන්නත් මෙන්න මේ හෙයාර් ඔයිල් එක ඔයාට උදව් වේවි. ඉතින් මේ හෙයාර් ඔයිල් ට්‍රීට්මන්ට් එක ඔයාට සතියේ දවස් 2-3ක් අතර ප්‍රමාණයක් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම කොණ්ඩේ හැලෙනක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් ගොඩාක් දෙනෙක් මගෙන් මෙසේජ් කරලා කමෙන්ට් කරලා අහපු ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසාම ඔයාගේ කොණ්ඩේ හැලෙනවා නම් මෙන්න මේ නිෂාදී හෙයාර් ඔයිල් එක ඔයා පාවිච්චි කරොත් එන්නේ ඒ ප්‍රශ්නටත් හොඳ විසඳුමක් වේවි. ඉතින් මම මේ විදිහට මගේ ස්කල්ප් එකට මේක ආලේප කරගත්ත එක්කම දැන් මම මගේ හෙයාර් එකටත් මේ ඔයිල් එක ආලේප කරලා සාමාන්‍යයෙන් මිනිත්තු 30ත් 20-30ත් අතර ප්‍රමාණයක් තියලා සෝදලා දාන්න පුළුවන්. ඉතින් තමන්ට පුළුවන් නම් මේක පැයක් දෙකක් විතර තියන්න නැත්නම් රෑට ගාලා උදේට සෝදන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. හැබැයි මේ වෙලාවේ මට කාල වේලාව මදි හින්දා මම මිනිත්තු 30ක විතර ප්‍රමාණයක් තමයි මේ හෙයාර් ඔයිල් එක මගේ කොණ්ඩේ තියෙන්නට දෙන්නේ. හරි දැන් මේ හෙයාර් ඔයිල් එක මගේ කොණ්ඩේ තිබ්බ මිනිත්තු 30ක්. ඉතින් දැන් හොඳින් හිස් කබලට සහ හිස කෙස් වලට මේ ඔයිල් එක ඇබ්සෝබ් වෙලා තියෙන්නේ. දැන් මම කොණ්ඩේ වොෂ් කරගන්නයි යන්නේ. වොෂ් කරන්න මම පාවිච්චි කරන්නේ මෙන්න මේ නිරලි ඇන්ඩ් ජැස්මින් කලෙක්ෂන් එකේ එන හෙයාර් ක්ලෙන්ස් එක. ඉතින් මේ හෙයාර් ක්ලෙන්ස් එක ගොඩාක් මයිල්ඩ් හෙයාර් ක්ලෙන්ස් එකක්. මගේ හිස කෙස් සහ හිස් කබල හොඳින් පිරිසිදු කරගන්න පාවිච්චි කරන්න ගොඩාක් මම ආස කරන ප්‍රොඩක්ට් එකක්.
හරි. දැන් මම හොඳින් කොණ්ඩේ පිරිසුදු කරගත්තා. ඊළඟට මම ආසම ස්ටෙප් එක තමයි කරන්න යන්නේ මේ කලෙක්ෂන් එකේ. ඒ ඇවිල්ලා මේ කලෙක්ෂන් එකේ එනවා hair balm එකක්. නැත්තම් මම ඔයගලන්ට කලිනුත් කියලා දීලා තියෙනවා මේ deep conditioning treatments ගැන. ඉතින් මේ hair balm එක ඔයාලට පුළුවන් deep conditioning treatment එකක් විදිහට පාවිච්චි කරන්න. ඉතින් ගොඩාක් හොඳ thickness එකක් තියෙනවා. ඒ වගේම ගොඩාක් හොඳ සුවඳක් තියෙනවා. ඉතින් මේ දෙකට අමතරව මෙහි තියෙන හොඳම ප්‍රතිලාභය වෙන්නේ මේ hair balm එක ඔයාට උදව් වෙනවා. ඔයාගේ කොණ්ඩේ තියෙන frizziness එක නැති කරලා හොඳ moisture එකක් ඔයාගේ කොණ්ඩේට එකතු කරන්න, හොඳ shine එකක් එකතු කරන්න, හොඳ nourishment එකක් එකතු කරලා ඔයාගේ hair growth එක වැඩි කරන්න, ඒත් එක්කම කොණ්ඩේ තියෙන texture එක වැඩි කරන්න. මේ වගේ ගොඩාක් වාසි ප්‍රයෝජන ඔයාට මේ hair balm එක use කරොත් ලබා ගන්න පුළුවන්. ඉතින් කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ hair balm එක අතට අරගෙන හොඳට හිස් කබලේ සිට හිස කෙස්වල අගිස්ස වෙනකම්ම මේ hair balm එක ආලේප කරලා මිනිත්තු 15ක් වගේ ප්‍රමාණයක් හිස කෙස්වල සහ හිස් කබලේ රැඳෙන්නට තියෙන එක. ඉතින් මේ විදිහට ගාගත්ත hair balm එක මම මිනිත්තු 15ක් මගේ හිස කෙස්වල සහ හිස් කබලේ තියෙන්නට ඇරිනවා. මොකද එමගින් තමයි මේ hair balm එක හොඳට අපේ හිස කෙස්වලට සහ හිස් කබලට උරා ගන්න ලැබෙන්නේ. හරි. දැන් මම මගේ hair balm එක තිබ්බ කොණ්ඩේ මිනිත්තු 15ක්. ඉතින් මේක wash කරගන්නයි දැන් යන්නේ. ඉතින් wash කරගන්න යන්නේ මම සාමාන්‍ය වතුරෙන් විශේෂයෙන්ම හිස් කබල තියෙන hair balm එක තමයි මට ඉවත් කරගන්න ඕනකම තියෙන්නේ. හිස කෙස්වල තියෙන hair balm එකට වඩා. ඉතින් කොයිම වෙලාවකවත් shampoo එකක්වත් hair cleanser එකක්වත් පාවිච්චි කරන්න එපා. සාමාන්‍ය වතුරෙන් සෝදලා දැමීම ප්‍රමාණවත්. එහෙනම් මං ගිහිල්ලා මගේ කොණ්ඩේ wash කරගෙන එන්නම්. හරි. දැන් මම hair balm එක හොඳින් wash කරගත්තා. ඊට පස්සේ මං හොඳට කොණ්ඩේ towel dry කරගන්නවා. ඊළඟ ස්ටෙප් එක විදිහට තියෙන කන්ඩිෂනර් ඇප්ලයි කරන එක. ඉතින් කන්ඩිෂනර් එක විදිහට මම අද පාවිච්චි කරන්නේ නිරොලියන් ජැස්මින් කලෙක්ෂන් එකේම එන මෙන්න මේ hair conditioner එක. ඉතින් මම සාමාන්‍යයෙන් curly hair එකක් තියෙන හින්දා ගොඩක් වෙලාවට කන්ඩිෂනර් එක හිස් කබලේ ගෑවෙන්නේ නැති වෙන්න මුළු කොණ්ඩෙටම ආලේප කරලා wash කරන්නේ නැතුව එහෙමම තියෙන්නට හරිනවා. මට කොණ්ඩෙට setting product එක විදිහට නැත්නම් styling product එකක් විදිහට මම කන්ඩිෂනර් එක පාවිච්චි කරන නිසා. හැබැයි ඔයාට තියෙන straight hair එකක් නම් ඔයාට මේ treatment එක මේ විදිහටම කරලා ඔයාට පුළුවන් ඔයා පාවිච්චි කරන කන්ඩිෂනර් එක නැත්නම් මේ කන්ඩිෂනර් එක පාවිච්චි කරලා ඉවරනට පස්සේ අර වැඩිපුර කොටස වතුරෙන් පොඩ්ඩක් සෝදලා ඉවත් කරගන්න. හැබැයි curly hair එකක් නම් ඔයාට තියෙන්නේ මම නම් රෙකමෙන්ඩ් කරන්නේ මේ කන්ඩිෂනර් එක ආලේප කරලා wash කරන්නේ නැතුව එහෙම්මම සෙට් කරන්න කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට අතට කන්ඩිෂනර් එක අරගෙන හිස් කබලේ ගෑවෙන්නේ නැති වෙන්න මුළු කොණ්ඩෙම මේ කන්ඩිෂනර් එක හොඳින් ආලේප කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැනටමත්ම කර්ල් එක වෙන වෙනම හැදෙනවා. ඉතින් මේ විදිහට මේ කන්ඩිෂනර් එක ආලේප කරගන්න ඕනේ. ඉතින් කන්ඩිෂනර් එක ආලේප කරගන්න එකේ හරිම වැදගත්. ගොඩක් කට්ටිය මම දැකලා තියෙනවා විශේෂයෙන්ම hair straightening එකක්, bonding එකක්, colors කරන කට්ටිය නැත්නම් perm එකක් කරලා තියෙන කට්ටිය අනිවාර්යයෙන්ම කන්ඩිෂනර් එකක් පාවිච්චි කළ යුතුමයි. මොකද කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන එකෙන් ඔයාලට පුළුවන් කොණ්ඩේ frizzy වෙන්නේ නැති වෙන්න, ඒත් එක්කම dry වෙන්නේ නැති වෙන්න කොණ්ඩේ maintain කරන්න. හරි. දැන් මම මේ කන්ඩිෂනර් එක හොඳට කොණ්ඩේට ආලේප කරලා තියෙන්නේ. දැන් තමයි මම කර්ල් එක සෙට් කරන්න යන්නේ. ඉතින් මෙහෙම අපි දැන් ඇදලානේ කන්ඩිෂනර් එක අපි ආලේප කරන්නේ. දැන් අපි යට ඉඳන් උඩට කොණ්ඩේ පොඩි කරන්න ඕනේ. නැත්නම් ස්ක්‍රන්ච් කරන්න ඕනේ. මේ කර්ල් එක නැචරලිම ෆෝම් කරගන්න. මේ වගේ කොණ්ඩේ යට ඉඳලා මෙහෙම ස්ක්‍රන්ච් කරන්න. මේ ස්ක්‍රන්ච් කරන එක සාමාන්‍යයෙන් අපි මිනිත්තු 5ක් විතර කරන්න ඕනේ. අපි කොණ්ඩේ හොඳට කර්ල් එක හදා ගන්න ඕනේ නා. කර්ල් එක ඩැමේජ් වෙන්නේ නැතුව ස්ක්‍රන්ච් කරන්න
බොහොමත්ම පරිස්සමෙන්. එතකොට ලස්සනට කර්ල් එක එනවා. ඉතින් මෙහෙම හදාගත්ත කර්ල් එක ඔයාලට පුළුවන් සාමාන්‍ය මද පවණිම වේලෙන්න දීලා කර්ල් එක හදා ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඩ්‍රයර් එකකට මෙන්න මේ ඩිෆියුසර් කියලා කියන අපි මේ ගැජට් එකට මේක සාමාන්‍යයෙන් ඕනම බියුටි ෂොප් එකකින් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ ඩිෆියුසර් එකක් ආධාරයෙන් කොණ්ඩේ වේල ගන්න පුළුවන්. හැබැයි දැන් මේ වගේ ට්‍රීට්මන්ට් එකක් කරපු දවසකට හීට් එක පාවිච්චි කරන්නේ නැතුව නිකන් බ්ලෝවර් එකෙන් විතරක් කොණ්ඩේ වේල ගන්නවා නම් හොඳයි. මොකද අපි මෙච්චර හොඳ සත්කාරයක් අපේ කොණ්ඩේට කරලා තියෙන වෙලාවේ හීට් එක එකතු කරලා නැවතත් ඒ කරපු සත්කාරය සම්පූර්ණයෙන්ම අර වතුරට දානවා වගේ වැඩක් කරන්න නරකයි. ඉතින් අපි පුළුවන් තරම් හීට් එක නැතුව තමයි කොණ්ඩේ වේලන්න බලන්න ඕනේ. ඉතින් ඩිෆියුසර් එකකින් කොණ්ඩේ වේලන්නේ සාමාන්‍යයෙන් හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි කර්ල් එක ඩ්‍රයි වුණාට පස්සේ තියෙන. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනටම කර්ල් එක සෙට් වෙලා තියෙනවා. කිසිම ස්ටයිලින් ප්‍රොඩක්ට් එකක් නැහැ. කිසිම මූස් එකක් පාවිච්චි කළා නැහැ. පාවිච්චි කරපු එකම දේ ඇවිල්ලා මෙන්න මේ නිරෝලියන් ජැස්මින් කලෙක්ෂන් එකේ එන කන්ඩිෂන් එක විතරමයි. ඉතින් මේ විදිහට කොණ්ඩේ සෙට් කරගත්තට පස්සේ කොණ්ඩේ ෆ්‍රිසි වෙන්නේ නැතුව මෙන්න මේ කර්ල් එක ලස්සනට මෙහෙම තියාගන්න තව එක ප්‍රොඩක්ට් එකක් තියෙනවා. ඒ ඇවිල්ලා මගේ ආසම මේ කලෙක්ෂන් එකේ ඇත්තටම මෙහා බාම් එකටයි මෙන්න මේ ඔයිල් මිස්ට් එකයි තමයි මගේ ෆේවරිට්ම ප්‍රොඩක්ට්ස් දෙක වෙන්නේ. ඉතින් මේ ඇවිල්ලා hair oil mist එකක්. ඉතින් මේක ඔයාලට පුළුවන් leave on condition එකක් විදියට ඔයාගේ කොණ්ඩේ තියෙන දෙන්න. විශේෂයෙන්ම curly hair කට්ටියට තියෙන ප්‍රශ්නයක් ඇවිල්ලා කොණ්ඩේ ගොඩාක් frizzy වෙන්න බලනවා. එන්නේ ෆ්‍රිසීනස් එක නැති කරගන්න, ගැට ගැහෙන එක නැති කරගන්න, ස්ට්‍රේට් හෙයර් එකක් ඔයාලට තිබ්බත් ඔයාලටත් ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන් මේ හෙයර් මිස්ට් එක. ඔයාගේ කොණ්ඩේ කුණුදු විලි වලින් අවුවෙන් පරිස්සම් කරගන්න, ඒත් එකම ගැට ගැහෙන එක අඩු කරගන්න මේ හෙයර් ඔයිල් මිස්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊටත් අමතරව ගොඩාක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් ඇවිල්ලා මේ හෙයර් පර්ෆියුම්ස් ගැන. ඉතින් ඇත්තටම මේ හෙයර් ඔයිල් මිස්ට් එක ගොඩාක් සුවඳයි. ඉතින් මේක දැන් සාමාන්‍යයෙන් ගාලා දවස් 2ක් විතර තියෙනකන් වුණත් කොණ්ඩේ ගොඩාක් හොඳට සුවඳට තියාගන්න පුළුවන් මේ හෙයර් ඔයිල් මිස්ට් එකේ තියෙන සුවඳත් එක්ක ගොඩාක් ස්ට්‍රෝං ස්මෙල් එකක් නෑ. හැබැයි ගොඩාක් මයිල්ඩ් ඒත් එක්ක ගොඩාක් හොඳ සුවඳක් තියෙන එක මට ඒ සුවඳ ඔයගොල්ලන්ට විස්තර කරන්න තේරෙන්නේ නැහැ. ඉතින් මේ හෙයර් ඔයිල් මිස්ට් එක තමයි මම මගේ කොණ්ඩේ ලීව් ඔන් කන්ඩිෂනර් එකක් විදියට පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ වගේ මේක ස්ප්‍රේ කරලා ස්පෙෂලි එන්ඩ්ස් වලට මේ විදියට ස්ක්‍රන්ච් කරන්න. ඉතින් හොඳ සුවඳක් තියෙනවා. ඒත් එක්කම මේකේ මේ හෙයර් ඔයිල් මිස්ට් එකේ උනත් ගොඩක් හොඳ නරිශ්මන්ට් එකක් ඔයාගේ කොණ්ඩේට එකතු කරන්න පුළුවන්. හොඳ ෂයින් එකක් එකතු කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ කලෙක්ෂන් එක මේ ආකාරයෙන් ඔයාට පාවිච්චි කරොත් මේ විදිහට ලස්සනට ඔයාගේ කර්ල්ස් ටිකත් මේන්ටේන් කරගන්න පුළුවන් වේවි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ස්පා සිලෝන් එකේ නිරෝලියන් ජැස්මින් කලෙක්ෂන් එක පාවිච්චි කරලා මගේ කොණ්ඩේ කර්ල් එක ලස්සනට සෙට් කරගත්තේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ නිෂ්පාදන මිලදී අරගෙන ඔයාට තියෙන කර්ලි හෑර් එකක් නම් මේ වගේ ලස්සනට කර්ල් එක සෙට් කරගන්න. ඉතින් දැන් ඔයාලට ස්පා සිලෝන් නිෂ්පාදනය ඉතාමත්ම පහසුවෙන් ලංකාවේ ඉන්න කෙනෙක් නම් ඔයා ලංකාවේ දැන් ගොඩාක් ස්ථානවල ස්පා සිලෝන් බුටික්ස් තියෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලගේ ප්‍රොඩක්ට්ස් ඕඩර් කරලා ප්‍රොඩක්ට්ස් ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් පිටරට ඉන්න කට්ටිය දැන් දුක් වෙන්න එපා මේ නිෂ්පාදනයෙන් අපිට මිලදී ගන්න බැරිද කියලා. ඔයාලටත් පුළුවන් මේ වෙබ්සයිට් එකට ගියොත් ඔයාලට ඉන්න රටටම මේ නිෂ්පාදන ගෙන්න ගන්න ඕඩර් කරලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අලුත් වීඩියෝ එකකින් එහෙනම් ඉක්මනටම හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. බයි.